Welcome to Subash Guy Tech Channel. හොඳයි යාළුවනේ සියලු දෙනාම සුභාස් කෑ ටෙක් channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අදත් වැදගත් වීඩියෝ එකක් ඔයගලන්ට ගෙනාවා. මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියලා දෙන්නේ කොහොමද ඔඩියෝ ෆයිල් එකක් කන්වර්ට් කරගන්නේ කියලා ටෙස්ට් එකකට. ඉතින් අපිට YouTube එකේ ප්ලේ වෙන වීඩියෝ එකක් හරි අපේ MP3 ෆයිල් එකක් හරි ඔඩියෝ ෆයිල් එකක් ඒ කියන්නේ නැත්නම් අපි ගාව තියෙන වීඩියෝ ෆයිල් එකක් හරි මේකේ තියෙන ඔඩියෝ එක කොහොමද ටෙස්ට් එකකට කන්වර්ට් කරගන්න කියලා තමයි මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එක. ඉතින් මේ සඳහා අපිට ටූල් දෙකක් වගේ අවශ්‍යයි. මම ඔයගලන්ට කියලා දෙන්නම් පැහැදිලිව කොහොමද මේක අපි කරගන්නේ කියලා. ඊළඟට ඔයගලන්ට මේක සිදු වෙන්නේ කොහොමද කියලා මම ඉතාල සරලව පෙන්නන්නම්. ඔයගොල්ලෝ කම්පියුටරේ සම්බන්ධ කරලා තියෙන මයික් එක භාවිතයෙන් ඔයගොල්ලන්ගේ නෝට්පෑඩ් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. නෝට්පෑඩ් එක ඔයගොල්ලෝ නෝට්පෑඩ් එක මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ තව ටූල් එකක් ඕපන් කරන්න අවශ්‍යයි. ඒක Windows logo key එකයි H එකයි ප්‍රෙස් කරලා මෙන්න මේ විදිහට dictation tool එක ඕපන් කරගන්න. දැන් මම සිංහලෙන් කතා කරනකොට මේක ඇත්තටම වැරදි විදිහට තමයි ටයිප් වෙන්නේ. ඉතින් මම ඔයගලන්ට ඉංග්‍රීසි වචනයක් කියන්නම්. මේක භාෂා කීපයකින් මෙන්න මේ භාෂා ටිකෙන් පුළුවන් මේක අපිට පරිවර්තනය කරගන්න. ඉතින් ඔයගලන්ට මම පෙන්නන්න යාළුවනි කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. මේ dictation tool එකේ මෙන්න microphone icon එක මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ hello how are you අන්න ඒ විදිහට ඔයගලන්ට මේක කරගන්න පුළුවන්. දැන් බලමු අපි කොහොමද අපේ YouTube එකේ වීඩියෝ එකක් ප්ලේ කරනකොට අපේ කම්පියුටරේ තියෙන ෆයිල් එකක් වීඩියෝ ෆයිල් එකක් ඔඩියෝ ෆයිල් එකක් ප්ලේ කරනකොට ඒකේ තියෙන ඔඩියෝ එක කොහොමද මේක කන්වර්ට් කරලා එන්නේ කියලා අපි බලමු. ඒක කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා. මේකට අපිට තව කුඩා software එකක් අවශ්‍යයි. මේ software එක download කරගන්න විදිය මම ඔයගලන්ට පෙන්නලා දෙන්නම්. ඒක download කරලා install කරලා කොහොමද මේ software එක අපි මේක arrange කරගන්න කියලා. ඔයගොල්ලෝගේ Chrome browser එක මේ විදිහට open කරලා bb cable කියලා search කරගන්න. bb cable කියලා search කරගන්න. search කරගෙන ඉවරලා ඔයගොල්ලන්ට එන්න මෙන්න මේ පළවෙනි link එක මෙන්න මේ විදිහට open කරගන්න. open කළා ඔයගොල්ලන්ට අවශ්‍ය කරන Windows වලට අවශ්‍ය කරන ෆයිල් එක මෙන්න මේ මෙගාබයිට් එකක් තරම් වන පුඩා ෆයිල් එක download කරගන්න. download කළා ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මෙන්න මේ විදිහට extract කරගන්න පුළුවන්. මේකේ ඉන්න zip file එකක් විදිහට extract කරගෙන ඔයගොල්ලන්ගේ system එකට අවශ්‍ය විදිහට 64 bit 32 bit කියලා දැනගෙන ඔයගොල්ලෝ මේක install කරගන්න. install කරගත්තට පස්සේ ඔයගොල්ලෝ දැන් මේක setup කරගන්න අවශ්‍යයි. අපිට ඕන විදිහට install කරගත්තට පස්සේ ඔයගොල්ලෝගේ sounds settings වලට යන්න. sound settings වලට ගිහිල්ලා මෙන්න මෙතන ඔයගොල්ලන්ගේ device එක cable out bb audio virtual cable වලට microphone එක මෙන්න මෙතනට select කරගන්න. cable out එකට ඔයගොල්ලන්ගේ cable in එකට play sound speaker එකට මෙන්න මේ cable input එක select කරගන්න. හොඳයි යාළුවනේ දැන් ඔයගොල්ලෝ VB cable එක setup කරගෙන ඉවරයි. දැන් අපි බලමු මේකේ මේ audio එක කොහොමද test එකට convert කරගන්නේ කියලා. දැන් ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ notepad එක මේ විදිහට open කරගන්න. notepad එක open කරගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එකක් කොහොමද මේ විදිහට play කරගන්න. දැන් මෙතන ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ Windows logo key එකයි H එකයි press කරලා dictation tool එක on කරගන්න. දැන් බලන්න මෙතන මේ වීඩියෝ එකේ තියෙන audio එක මේ notepad එකේ automatically type වෙන හැටි. මේ සඳහා ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් සම්බන්ධතාවය අවශ්‍යයි.
ඉතින් මේ දේ හොඳින් සිදු වෙනවා කියලා ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට දැක ගන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එක අවසන් වුණාට පස්සේ අපිට පුළුවන් මේක ස්ටොප් කරලා වීඩියෝ එක ක්ලෝස් කරලා දාලා දැන් අපිට පුළුවන් මේ නෝට්පෑඩ් එකේ තියෙන එක අපේ කැමති තැනකට සේව් කරගන්න. යාළුවනේ දැන් අපි බලමු කොහොමද YouTube එකේ තියෙන දෙයක් ඔයගොල්ලන්ට කැමති විදිහට ඔයගොල්ලන්ගේ YouTube වීඩියෝ එකක් ඔයගොල්ලන්ට මේ විදිහට අවශ්‍ය YouTube වීඩියෝ එකක් audio එක අපිට ගන්න පුළුවන්. අපි අපේ notepad එක මේ විදිහට open කරලා ඊට පස්සේ අපිට පුළුවන් YouTube වීඩියෝ එක මේ විදිහට play කරලා notepad එක open කරලා Windows logo key එකයි H key එකයි දීලා අපිට පුළුවන් මේ Windows එක මේ විදිහට open කරගන්න. open කරගත්තාම වල දැන් මේ වීඩියෝ එක play වෙන අතරතුර මේ audio එක මේකේ type වෙනවා කියලා. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයගොල්ලෝ අවශ්‍ය දෙයක් ඉගෙන ගත්තයි කියලා. description එකේ දාලා තියෙනවා මෙම softwares ඔයගොල්ලන් download කරගන්න පුළුවන් links ටික. ඉතින් ඔයගොල්ලන්ට එතනින් පහසුවෙන්ම download කරගන්න පුළුවන්. ඉතින් මම ගෙනාවු මේ වීඩියෝ එක පාට හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comments කරන්න, share කරන්න. මේකේ අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් comments කරන්න මගේ comment section එකේ. ඉතින් මගේ මේ වෙනි වීඩියෝ ඔයාලා ළඟට ගෙනා ගැනීම සඳහා මගේ channel එක subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න. ඉතින් මාව subscribe නොකර යන්න එපා. සියලු දෙනාටම සුබ දවසක්. ජය වේවා.